අයිබන් කියලා පිළිගන්නවා සපෝට ෆාම් YouTube channel එකත් එක්ක එකතු වෙච්ච ඔයාලව. ඉතින් මේ අද වීඩියෝ එකේදී මම කතා කරොත් මේ ඉන්නේ මගේ ෆ්ලවර් හෝන්. කලින් වීඩියෝ එකේදී මම හිතන්නේ මම පෙන්නුවා. අද ටැංකිය මෙයාගේ ටැංකිය හස් කරනකොට මට හිතුණා මේ කොහොමද හරියටම අපි ටැංක් එක මාළුවෙක්ගේ ටැංකියක් හස් කරන්නේ ඒ ගැන වීඩියෝ එකක් කරන්න. ඉතින් මේ වීඩියෝ එක ගන්නේ ඒ ගැන. ඉස්සෙල්ලාම අපි ටැංක් එකේ ලයිට් එකයි ෆිල්ටර් එකයි ඕෆ් කරගන්න ඕන. ඒක තමයි ඉස්සෙල්ලාම අපි කරන්න ඕන. මොකද නැත්නම් අපිට කරන්ට් එක වදින්න පුළුවන්. ඊළඟට අපි ටැංකියෙන් වතුර 150ක් අයින් කරන්න ඕන. මතක තියාගන්න ෆිල්ටරේ අස් කරන්න එපා. ෆිල්ටරේ ටැංකියේ වතුර අයින් කරලා සතියකට පස්සේ අනිවාර්යෙන් මතක තියාගන්න අස් කරන්න. අපි මේ විදියට ටැංකියේ තියෙන කුණු ටික අයින් කරනවා. දැන් සාමාන්‍ය කෙනෙක්ට ප්‍රශ්නයක් වෙන්න පුළුවන් ඇයි අපි මේ ගල් වැලි වගේ දේවල් දාන්න නැත්තේ කියලා. මොකද මේ ෆ්ලවර් හෝන් තියෙන ගොඩක් සොෆ්ට් වෙච්ච අර ඔළුව KOK එක ඔළුවේ තියෙන ගෙඩියක් ඒක ගොඩක් සොෆ්ට්නේ. ඉතින් මේ මෙයා දඟලන දැඟලිල්ලට ඔළුව පොඩ්ඩක් අදුනත් ඇති ඔළුව ටක් ගාලා තුවාල වෙන්න. අන්න ඒකින්ද තමයි මේ අපි මෙහෙම කරන්නේ. ගල් වගේ දේවල් දාන්න නැත්තේ. මේ වීඩියෝ එකේදී දාලා බලා ගන්න පුළුවන් අයින් කරනකොට මෙයා ගොඩක් දඟලනවා. ඉතින් අපි මේ වගේ මේ සතෙක් එක බොහොම ප්‍රවේශමෙන් තමයි ගණදනු කරන්න ඕන. මොකද මේ සතා ස්වාභාවිකව හැදිච්ච සතෙක් නෙමෙයි. මම කලින් වීඩියෝ එකේදී කියලා ඇති මේ සතා මිනිස්සු විසින් තායිලන්තයේදී සතු වර්ග ගොඩක් එකට ඉන්ටර්බ්‍රීඩ් කරලා හදපු සතෙක්. මේ වගේ සතෙක් ඉන්නකොට අනිවාර්යයෙන් අපි ගොඩක් කියා කරන්න ඕන මේ ටැංකිය හරියට වතුර ඕනම සතෙක්ගේ ඕනම මාළුවෙක්ගේ ගෝල්ෆිෂ් කෙනෙක් වුණත් අනිවාර්යයෙන්ම වතුර අයින් කරන්න ඕන 150ක ප්‍රමාණයක් විතරයි. මොකද බැක්ටීරියා කවුන්ට් එක ඒ වගේ දේවල් වෙනස් වෙන්න පුළුවන්. එහෙම වතුර එකක් දාලා ආයි වතුර එකක් අයින් කළා ඒ වගේ දේවල් කරනකොට අනිවාර්යයෙන්ම මේ මාළුන්ගේ කියන්නේ මේ වතුර තියෙන උෂ්ණත්වය වෙනස් වෙනවා. ඒ වගේම මාළුව වෙනම පරිසරයකට එනවා. එතකොට මේ කට්ටියට මේ පීඩනය දරා ගන්න බැරි වෙනවා. මෙන්න මේ කාරණා නිසා තමයි අපි මේ ටැංකියෙන් 150ක් අයින් කරන්නේ. ඊළඟට අපි තුන්වෙනි ස්ටෙප් එක විදියට ග්ලාස් එක මේ විදියට අතුල්ලනවා. ඔයාට මේ වගේ උපකරණයක් නැත්නම් ඔයාට ගන්න පුළුවන් කපු පිරිසිදු කපු රෙදි කෑල්ලක්. ඒකෙන් උනත් හොඳට මේක සුද්ධ කරන්න පුළුවන්. ඊළඟට අපි දැන් මේ වතුර එකතු කරගන්න ඕන ටැංකියට. අන්තිම ස්ටෙප් එකට කලින් ස්ටෙප් එක. දැන් පේනවා ඇති මේ ලයිට් එක දාලා තිනවා. මේ ලයිට් එක දාලා තින්නේ ඔයාලට මේ වීඩියෝ පොඩ්ඩක් පැහැදිලිව පේන්න. ඊළඟට අපි ෆිල්ටර් එක දා ගන්නවා. මේකේ අන්තිමම ස්ටෙප් එක විදිහට අපි මෙතිලින් ග්ලූ සල්පයක් එකතු කරනවා මාළුවට. මොකද මාළුවා මේ ටැංකිය අස් කරද්දී මාළුවන්ගේ තුවාල වගේ දේවල් ඇති වෙන්න පුළුවන් නිසා මේ මෙතිලින් ග්ලූ එකතු කරනවා. සාමාන්‍යයෙන් මේක මේ ටැංකිය අස් කරන විදිය මාළුවන්ගේ මාළුවට වෙනස් වෙනවා. ඔයාලට මේ ඔයා ගාව ඉන්න මාළුව අස් කරන එක්කෙනා ගැන මාළු වර්ගය ගැන මේ ටැංකිය අස් කරන විදිය වෙනස් වෙන්න පුළුවන්. ඔයාට මේ ගැන ප්‍රශ්නයක් තියෙන කියන්නේ ඔයා ඒ මාළු වර්ගයේ මේ ටැංකිය කොහොමද අස් කරන්නේ කියලා ප්‍රශ්නයක් තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. මම එතකොට අදාළ මාළු වර්ගයට අනුව ටැංකිය අස් කරන විදිය ගැන වීඩියෝ එකක් ගන්න. ඔච්චරයි. ඉතින් අද වීඩියෝ එක මම මේ වීඩියෝ එකේ නාම ස්ටෙප් බයි ස්ටෙප් මේ කොහොමද හරියටම මාළු ටැංකිය අස් කරගන්නේ අපි දේශීයම කියන එක මේ විශේෂයෙන්ම මේ ෆ්ලවර් හෝන්ලා මොස්ටර් ෆිෂ්ලා වගේ ඉන්න කට්ටියගේ ආයි යන්න ඕනේ. ෆිල්ටරේ මම අස් කරේ නැහැ. ෆිල්ටරේ අස් කරන්න ඕන සතියකට පස්සේ. මෙන්න මේ තමයි